හායි, ඔන්න මං අදත් ආවා ඔයගලන්ට රිවිව් එකක් අරගෙන. ඔයගොල්ලෝ හිතන්නේ අද මං මොනවද අරන් ආවේ කියලා. මං අද අරන් ආවේ ඔයගොල්ලෝ කන්නම ආස දෙයක්. ගැස් කරන්න පුළුවන්ද? මං පෙන්නන්නම්. ටඩා! මං අද අරන් ආවේ සෙලස් එකේ චොක්ලට් එක. මේවා මේක මිල්ක් එක. මෙන්න මේක. එතකොට මේක කැෂු නට් එක. මෙන්න මේක. එතකොට මේක ෆෘට් ඇන්ඩ් නට් එක. මෙන්න මේක. එතකොට මේක ක්‍රිස්පීස් චොක්ලට් එක. මෙන්න මේක. මට මේකේ පොඩි එක හොයාගන්න බැරි වුණා. මේකේ ලොකු එක තිබ්බේ. ඉතින් මම මේකෙන් මේ ලොකු එක අරගෙන ආවා. එහෙනම් අපි පටන් ගමු. අපි ඉස්සෙල්ලාම බලමු මේක මිල්ක් එක. මේක 250යි. හරිම රීසනබල්. මේකේ චොක්ලට් හරිම රහයි. අපි කාලා බලමු. සුවඳයි. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් චොක්ලට් කන්න ආස කොහොමද? මං නම් ආස චොක්ලට් එක මෙල්ට් කරලා ගන්න. මෙහෙම ස්ලැබ් එක වගේ නැතුව මට දැන් මේක රිවිව් එක කරන්න ඕනේ හින්දා මං මෙහෙම කනවා මිසක් නැත්තම් මං හරිම ආසයි මෙල්ට් කරලා දිය කරලා කන්න. බලමු. හොඳට මිල්ක් රහ තියෙනවා. රහයි. කොකෝ වැඩි, සීනි වැඩි. කිසිම අප්සෙට් එකක් නෑ. හරිම රහයි මිල්ක් එක. ඊළඟට බලමු ෆෘට් ඇන්ඩ් නට් එක. මම මේක කාලා නෑ. මිල්ක් එක නම් එක පාරක් කෑවා. අපි මේකත් කාලා බලමු. මේකේ පල්ප් සුවඳ එනවා. වව්. ඒක නම් සුපිරි ඈ. සුපිරිම සුපිරි. මං සාමාන්‍යයෙන් ඔය උදරස් පලං කියන්නේ ඒව එහෙම කන කෙනෙක් නෙවෙයි. ඒ වුණාට මේකේ තියෙනවා ඒවා මේ චූටි චූටි කෑලි. මට දැන් හැපුණා මේ මාර රහයි. හරිම රහයි. ඒකත් මාර රහයි. ඒක වෙන්නේ රුපියල් 300යි. ඔයගොල්ලෝ තරම් කාලා බලන්න. හරිම රහයි. ප්‍රයිස් උත් රීසනබල්. සෙලස් එකේ චොක්ලට් නම් දැන්ට කාපු දෙක මාර රහයි. ඊළඟට අපි බලමු කැෂු. කැෂු එක අපි කාලා බලමු. මේ කැෂු එක. මේකත් කැෂු එක එන චොක්ලට් සුවඳ එනවා. මං ආස මේ සුවඳට චොක්ලට් වල. චොක්ලට් කියන්නේ ඉතින් මගේ ජීවිතේ කෑම වලින් තියෙන අංක එක. චූටි කාලේ ඉඳන් මං හරිම ආසයි චොක්ලට් කන්න. ඒකත් මාර රහයි. හරිම රහයි ඒ චොක්ලට් එක. කැෂු එක වෙන්නේ රුපියල් 300ක් විතරයි. ඔයගොල්ලොත් අරගෙන කාලා බලන්න. මම මේ දැන් කාපු චොක්ලට් ටික තව එකම එකක් තියෙනවා. අපි ඒකත් try කරලා බලමු. Last one. Crispy. මං ආසම චොක්ලට් එක තමයි ක්‍රිස්පි චොක්ලට්. මං හැම එකේම ඒ කියන්නේ තියෙන බ්‍රෑන්ඩ්ස් වලින් අනිත් ඒවා වලිනුත් මං ආසම ක්‍රිස්පි චොක්ලට් වලට ආසයි ගොඩක් ක්‍රිස්පි වලට. අපි මේකත් try කරලා බලමු රහයිද කියලා. මේකත් මං ෆස්ට් ටයිම් try කරන්නේ. බලමු. සෙලස් වලින් මං කාලා තියෙන්නේ මිල්ක් එක විතරයි. මං අනිත් ඒවා try කරලා නැහැ. මේක නම් ෂුවර් ෆස්ට් ටයිම්. අපි කාලා බලමු.. මං ආසයි හැපෙන චර චර සද්දෙට. ක්‍රිස්පි. මාර රහයි. මාරම රහයි. මේ ලොකු එකම කීයද දන්නවද? මේ ලොකු චොක්ලට් එකම රුපියල් 500යි. සෙලස් බ්‍රෑන්ඩ් එකම රහයි. ඔක්කොම තියෙන ෆ්ලේවර්ස්. සෙලස් වලින් අපි මේ පාර try කරේ. මේ පාර මං ආසම කෑමක් තමයි try කරේ, චොක්ලට්. අපි මෙන්න මේ හතරම අපි try කරා. හතරම හරිම රහයි. සෙලස් මෙන්න මේ හතර. ඔයගොල්ලෝ try කරලා බලන්න මම මේ කියපු ටික. මේ ප්‍රයිස් එකට ඇත්තටම සාධාරණයි මේ චොක්ලට්. පොඩි එකත් රුපියල් 200ක් 300ක් වගේ පොඩි ගාණක් වෙන්නේ. ඔයගොල්ලෝ try කරලා බලලා මගේ වීඩියෝ එකට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ආයි හම්බ වෙමු. බයි..